මහා මොලකරුවා. ඔහු ඉන්නේ ඔබ වහන්සේ කතා කරන ඔය ආණ්ඩුවත් එක්ක. නෑ නෑ ඔබතුමා අහන්නේ අසාධාරණයි. ඔවුන්ගේ මිනිස්සු 300ක් විතර බිලිගත්ත ඔවුන්ගේ මිනිස්සුන් බිලිගත් අවස්ථාවක් කියලා. කතෝලික ජනතාවට මේක ලඝු කරනවා. ඔබ වහන්සේලා කොහොමද ප්‍රහාරයක් එල්ල වෙන්න පුළුවන් කියලා කියන්නේ? කියන්න හේතු තියෙනවා නේද? ඇයි ඔබ වහන්සේලා ඒක ගිහිල්ලා නීති ඉදිරියේ කතා කරන්නේ නැතුව මේක ජනමාධ්‍ය ඔස්සේ කතා කරන්න උත්සාහ කරා? ප්‍රශ්න ප්‍රහාරයට එහා ගියපු කුමන්ත්‍රණයක් කියලා. ඒක නීතිපතිතුමාට සේවා දිගුවක් ඉල්ලුවා. මේකේ කපුකම කරේ කාදිනල් තුමා. එතකොට නීතියිෂ්ඨ වෙන්න ඕනේ නැහැ අර සිද්ධ වෙච්ච දේවල් සම්බන්ධයෙන්. ඒක දේශපාලනික කාරණාවක්. ඇයි දේශපාලනිකව කියලා කියන්නේ ඇයි රටේ නීතිය ආණ්ඩුවත් එක්ක මොකක් හරි ඩීල් එකක් තියනවද? ඇතුලේ විසඳ ගන්න බැරි නම් එළියට නොගිහින් මොකද කරන්නේ? කුට් සිටියෙන් ගිහිල්ලා බඩුවක් ගන්නවා වගේ අපිට නීතිය ක්‍රියාත්මක කරන එක බලාපොරොත්තු වෙන්න බෑනේ. රටේ නීතිය ක්‍රියාත්මක වීම පිළිබඳව විශ්වාසයක් තියනවද? ඒක මං හිතන්නේ අපෙන් අහන එක අසාධාරණයි. මොකද නෑ මම ඔබ වහන්සේ පුරවැසියෙක්ද හිතෙන්නේ කොහොමද මේ දැන් මෙහෙම සිද්ධ වෙනකොට රටේ නීතිය පිළිබඳව නීතිය ස්වාධීනත්වයේ පිළිබඳව විශ්වාසයක් ඔබ වහන්සේට තියනවද? අපි කියන්නේ කොහොම වුණත් ඒක නෑ මේ අනේ උත්තරයක් මට දෙන්නකෝ. දැන් මේ වගේ සිද්ධි වෙනකොට නෑ මෙහෙමයි ඔබතුමාට ඕනකම තියෙන්නේ මම අවිශ්වාස කියන්නේ ගැටීමක් හදන එකනේ. එතන එක නීතියක් අතන එක නීතියක්. ඒක ඔබ වහන්සේ හරි පරිස්සමට උත්තර දෙනවා. වික්ෂුන් වහන්සේට දේශපාලන පක්ෂයක් ඒක සිද්ධිනේ. එහෙමයි ආණ්ඩුවේ දුර්වලතා මගෙන් අහලා මගේ අදහස අහනවා. චෝදනා තියෙන අපේ හඳුන. මේවා හරි කියලා ඔබ වහන්සේ මේ කියනද? අවසර අපේ හමුදුනේ. තෙරුවන් සරණයි. අපේ හමුදුනේ දැන් අපි සාකච්ඡාවට ප්‍රයෝජනයක් ලබා ගමු. දැන් මේ දිනවල බොහෝ වශයෙන් කතා වෙන දෙයක් තමයි මේ පාස්කු ප්‍රහාරය සහ ඊට සාධාරණීෂ නොවීමේ කාරණාව. ඒත් එක්කම පහුගිය දවස්වල භික්ෂුන් වහන්සේලා මැතම් අවස්ථාවල අපිත් එක්කම සඳහන් කළා. අපි පසුගිය දවසක සම්මුඛ සාකච්ඡාවක නිරත වුණා අපේ පාහියන්ගල ආනන්ද ස්වාමීන් වහන්සේ සමගින්. උන්වහන්සේ පැහැදිලිව සඳහන් කළා යම් ආකාරයක ජාතිවාදී අදහස් ලබා දීලා දැන් මේ කතෝලික ජනතාව සහ කතෝලික පියතුමන්ලා සහ භික්ෂුන් වහන්සේ අතර මතකැටුමක් ඇති කරලා මේ පාස්කු ප්‍රහාරය සැර බාල කරන්න අපරාධ යුක්තිය ඉටුවීමේ කටයුතු බාල කරන්න සලස්මක් තියෙනවා කියලා වහන්සේලා මේක දැනුවත්ද? අපේ හාමුදුරුවෝ කියපු ප්‍රකාශය ගැන අහන්නේ නේ? එහෙමයි. එකක් තමයි මම ඔය කියන ඒ විදිහේ සංවාදයකට සාකච්ඡාවකට සම්බන්ධ වුණෙත් නැහැ. ඒ ගැන තොරතුරු දන්නෙත් නැහැ. ඒ නිසා ඒක කුමන්ත්‍රණයක්ද නැද්ද මොකද්ද කියන එක මම දන්නේ නැහැ ඇත්තටම. ප්‍රදීප් සංජීව මහත්මයා ඉන්නේ ඔබ වහන්සේගේ සංගමයේද? ඔව්. මම හිතන්නේ ඔහු තමයි ඒ සංවිධානයේ ජාතික සංවිධායකවරයා. ඔහු ප්‍රකාශයක් කළා තිබුණා මේ කතෝලික පියතුමන්ලා එවැගේම මේ පාස්කු ප්‍රහාර යුක්තිය ඉල්ලන කණ්ඩායම මේ කරන වැඩේ වැරදි. මේගොල්ලෝ මේ හදන්නේ වෙන තැනකට මේක තල්ලු කරගෙන යන්න. මේ ඇතැම් අවස්ථාවලදී පියතුමන්ලා මේ සම්බන්ධයෙන් මැදිහත් වුණු යුක්තිය සාධාරණ ඉෂ්ට කරන්න කියලා ඉල්ලීම් කරපු අය සම්බන්ධයෙන් කතා කරලා කිව්වා මේ හදන්නේ නැවත වතාවක් රට ජාත්‍යන්තරේ පාවලා දෙන්න කියන කාරණාව. මොකද්ද ඔබ වහන්සේ මේ ගැන කියන්නේ? ඇත්තටම අපේ ජාතික සංවිධායකතුමා විතරක් නෙවෙයි. ඒ පිළිබඳව අපේ මහා සංඝරත්නය ඇතුළු බොහෝ පිරිසක් කතා කරා. ඇත්තටම මේක කල්ප මං හිතන්නේ විවෘත සංවාදයක් ඇති වෙලා තියෙනවා. ඒක මං හිතන්නේ හොඳ තත්ත්වයක් කියලා. මොකද සංවාද මතවාදී කියන එක අවශ්‍යයි. අපි තැන් වල පාළු ගෙවල් වල වළම් බිඳලා වැඩක් නැහැ. දැන් අපිට මේ තාක්ෂණික මෙවලම් භාවිතා කරන්න පුළුවන් බොහොම ශීඝ්‍ර විදිහට යම් මතයක් ව්‍යාප්ත කරන්න. ඒ නිසා ඇත්තටම අපි දැක්ක මේ වෙන විට විශේෂයෙන්ම සමාජ මාධ්‍ය ජාලවල Facebook වල එක දේශපාලන මතිමතාන්තර දරන එක දේශපාලන පක්ෂවල කුලී හේවායෝ බොහොම ගජ රාමයට අපිට මඩ ගහනවා එක අපේ ප්‍රකාශයන්ගේ එක අංකොන් අල්ලගෙන. එතකොට ඒකේ විපක්ෂ දේශපාලන කණ්ඩායම් සහ අනිකුත් යම් අන්තවාදී කොටස්. ඇත්තටම අපි කියන්න ඕන අපි පාස්කු ප්‍රහාරය සම්බන්ධව නැත්නම් අප්‍රේල් 21 ප්‍රහාරය සිද්ධ වෙච්ච පළවෙනි පැයේ ඉඳලා අපි මේ දක්වාම අපි ඒ වෙනුවෙන් සාධාරණ ඉල්ලලා අපි කටයුතු කරා මේ ආණ්ඩු දෙක යටතේම. එතකොට මේ වන විට අපි දන්නවා එහි తত্ত্বය විශේෂයෙන්ම කාදිනල්තුමා අතුරු කතෝලික සභාව දරන යම් මතයන් ඔවුන්ගේ හැසිරීම් ඒ ජාත්‍යන්තරයට අරගෙන යාම ආදී කාරණාවන් සම්බන්ධව ස්වාමීන් වහන්සේ බාධා කිරීමක් කරලා ඔබ වහන්සේලා පැහැදිලිව මේ ජාත්‍යන්තර අරගෙන යාමට විරුද්ධයි. එහෙමද? නෑ ජාත්‍යන්තරයට යාම විරුද්ධත්වයක් නෑ. ඒක හැමෝගේම අයිතිය.
හැබැයි අපි ජාත්‍යන්තරයට අවසානය කරන්න ඕන දෙයක් අපි කලින් කරලා තේරුමක් නැහැ කියන එක. අපි හඳුනන දැන් ඒ පැත්තේ මතුවෙන තර්කය තමයි මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් පසුගිය ආණ්ඩුව කාලේ ඒ ප්‍රහාරය වළක්වා නොගැනීම සම්බන්ධයෙන් ජනාධිපතිවරයා, අගමැතිවරයා, ආරක්ෂක ඇමතිවරු, රාජ්‍ය අමාත්‍යවරු මේ සියලු දෙනා චෝදනා එල්ල වෙන අතරවාරේ සිවිල් නිලධාරීන්ට විශේෂයෙන්ම පොලිසිය නිලධාරීන්ට මේ සම්බන්ධ චෝදනා එල්ල වෙන අතරවාරේ ඒකට පොරොන්දුවක් දීලා මේ ඇත්තටම මේ ප්‍රහාරය සම්බන්ධයෙන් යහපාලන ආණ්ඩුව වගකිය යුතු නිසා අපි බලයට පැමිණි වහාම මේ ජනතාව සාධාරණිෂ්ඨ කරනවා කියන පොරොන්දුවත් එක්ක බල දෝලණයට මේ ප්‍රහාරය තාම තීරණාත්මක සාධක බවට පත් කරගෙන බලය ලබාගත්තු ආණ්ඩුවත් බලයෙන් ඉඳලා සාමාන්‍යයෙන් දල වශයෙන් අපි ගත්තොත් එහෙනම් වසර එකමාරකට වැඩි කාලයක් ගත වෙලා ගිහිල්ලා ජනාධිපති කොමිසමේ නිර්දේශත් ලැබිලා ඒ කොමිසමේ නිර්දේශ ක්‍රියාත්මක කරන්නේත් නැතුව දිගින් දිගටම ප්‍රමාද වෙන හින්දා මේ ජාත්‍යන්තරයට යාම සිද්ධ වුණා වෙන්න බැරිද? නෑ මෙහෙමයි. නීතිය ක්‍රියාත්මක නොවෙනවා කියන්න බෑ අපිට. අපි දන්නවා මේ විට 25 දෙනෙකුට නඩු දාලා තියෙනවා. එතකොට අධිචෝදනා ගුණ කරලා තියෙනවා. ඊට පස්සේ මාවනැල්ල සිද්ධියේ ඒකේ මූලාරම්භක ඒ සිද්ධියට සම්බන්ධ වෙච්ච උදවියට නඩු දාලා තියෙනවා. අනිත් පැත්තෙන් රිචාඩ් බදුරුදීන් අත්අඩංගුවේ ඉන්නවා. අසස් සාලි අත්අඩංගුවේ ඉන්නවා. එතකොට මේ වෙන විට විශේෂයෙන්ම මේ වෙනකොට වරෙන්තු නිකුත් කරලා තියෙනවා ත්‍රිපුද්ගල මහාධිකරණයක විශේෂ විනිසුරු මණ්ඩලයක් යටතේ ත්‍රිපුද්ගල එක දිගට නඩු අහන්න. එතකොට අපිට ඔබ වහන්සේලා සෑයීමට පත් වෙනවද මේ නීතිය ක්‍රියාත්මක වීම වේගවත් වෙනවා නැත්නම් මේක හොඳයි කියලා අදහසක දින්නේ? නෑ සාපේක්ෂව මම කියන්නේ යහපාලනයට සාපේක්ෂව මේ ආණ්ඩුව නීතිය ක්‍රියාත්මක කිරීම කියන එක නේ අපිට දැන් මේක දකින්න වෙන්නේ සාපේක්ෂවනේ. ඉතින් ඒ සාපේක්ෂව දකිද්දී දැන් ක්‍රියාමාර්ග රසක් අරගෙන තියෙනවා. එතකොට ඒක නැහැ කියන්නවත් ඒකට විරුද්ධ වෙන්නවත් කාදිනල්තුමා ඇතුළු පාතෝලික සභාවටත් අපිටවත් බෑනේ. බැලූ බැල්මට අපිට තේරෙනවා නීතිය ක්‍රියාත්මක කරන ස්වභාවයක් තියෙනවා. නමුත් ජනාධිපති කොමිසමේ වාර්තාවත් අඩුගානේ ජනාධිපති කොමිසමේ නිර්දේශ කරපු නිලධාරීන්ට එරෙහිව නඩු කටයුතු ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ වගේම හිටපු ජනාධිපතිවරයාට විරුද්ධව නඩු ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හිටපු ආරක්ෂක ප්‍රධානීන්ට විරුද්ධව නඩු කටයුතු ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මෙන්න මේ කාරණා තමයි මතු කරන්නේ. නැත්නම් හිටපු ආරක්ෂක ලේකම්ටත් අපි දන්න තරමට නඩු තියෙනවා. පොලිස්පතිරත් තියෙනවා. එතකොට මෙහෙමයි දැන් අපි දන්නේ ඇමරිකාවේ 11 ප්‍රහාරයට දැන් වසර 20ක් ගිහිල්ලා තාම නඩු අහනවා. එතකොට එවැනි ප්‍රජාතන්ත්‍රවාදය ඉහළින්ම තියනවායි කියන ලෝක පොලිස් කාර්යාලය රටේනේ. ඉතින් ඒක නිසා අපිට අපි හැමදාම කිව්වේ අපි අර අපේ අභියති සාන්දරත්වයේ කතාව මතු කර අපිත් මේ මතේ දැඩිව ඉන්නවා. මොකද උන්වහන්සේත් කිව්වේ ජයශ්‍රීමා බෝධියට බෝම්බ ගහනකොට අපේ දළදා මාලිගාවට බෝම්බ ගහනකොට අරන්තරා භික්ෂු ඝාතනය වෙනකොට මම කියන්නේ අපිට අතිශය සංවේදී බෞද්ධයන් විදියට හාමුදුරුවෝ විදියට සංවේදී කාරණාවන් වලදී අපි ඒ චූදිතයන් හොයාගෙන යන්නේ නැත්නම් ඒකට සම්බන්ධ පොලිස් නිලධාරීන් ඉන්නවද සිංහල අය ඉන්නවද සිංහල කොටියෝ ඉන්නවද අපි ඒ වගේ හඬ නැගුවේ නෑ. හැබැයි අද වෙනකොට ඒ දැන් ඔබ වහන්සේ සඳහන් කරපු ප්‍රහාර ගණනාවකට සම්බන්ධ මහමොලකරුවා කරුණාම්මන් කියලා චෝදනා එල්ල වුණා. ඒක බොහෝ දෙනෙක් සඳහන් කළා. ඔහු ඉන්නේ ඔබ වහන්සේ කතා කරන ඔය ආණ්ඩුවත් එක්ක. ඔව් ඉතින් දැන් ඒ කියන්නේ පුනරුත්ථාපනය වෙලා මෙහෙම නෑ ඔබතුමා අහන එක අසාධාරණයි. මම කියන්නේ ආණ්ඩුව පැත්තෙන් අහන්න ඕන එකක් අපෙන් අහලා එතකොට දැන් මේක එළිය බලන් ඉන්න අය හිතනවා අපි ආණ්ඩුව වෙනුවෙන් උත්තර දෙනවා කියලා. නෑ මම කියන එකට දෙන්න දැන් එතකොට අපි කිව්වේ අවුරුදු 10ක් 15ක් තිස්සේ එක දිගට කතා කරා මේ අන්තවාදී ප්‍රශ්නය ගැන. ඒ කාලේ අපේම සිංහල අවස්ථාවාදීමුත් අපිට කිව්වේ ජාතිවාදී ආගම්වාදී අවුස්සනවා කියලා. හැබැයි එතකොටත් කතෝලික පල්ලිය හෝ කාදිනල්තුමා හෝ කතෝලික සභාව හෝ මේ ප්‍රශ්නේ කතා කරේ නෑ. හැබැයි ඔවුන්ට ප්‍රශ්නයක් වෙච්ච වෙලාවේ ඔවුන්ගේ මිනිස්සු 300ක් විතර බිලිගත්ත 350ක් 60ක් බිලිගත්ත වෙලාවේදී තාම කතා කරන්න අපි කියන්නේ යන්නේ ඒ නිසා. දැන් ඔබ වහන්සේ කියනවා දැන් ඔවුන්ගේ මිනිස්සුන් බිලිගත් අවස්ථාවක් කියලා. දැන් කතෝලික ජනතාවට මේක ලඝු කරනවා. ඔබ වහන්සේ මේක ශ්‍රී ලාංකික ජනතාව සිංහල ජනතාවගේ ලඝු කරන්න කැමති නෑ. බෞද්ධයත් ඉන්නවා එතන. එහෙමයි. බෞද්ධයත් ඉන්නවා. මම කියන්නේ බහුතරයම කතෝලිකයිනේ. එතකොට අපි කියන්නේ ඇයි තාමත් ඒ හේතුව දකින්න නැත්තේ? මේක එක පැත්තකින් තර්කයක් ගොඩනගෙනවා. හිටපු නීතිපතිවරයා සඳහන් කරලා තියෙනවා මේක ත්‍රස්ත ප්‍රහාරයට එහා ගියපු කුමන්ත්‍රණයක් කියලා. ඔව් ඒක අපි දන්නේ නැති. ඒක හොයන්න ඕනේ මේ රටේ. එතකොට ඔබ වහන්සේලා ඒ සම්බන්ධයෙන් පරීක්ෂණ පැවැත්විය යුතුයි. මේ සම්බන්ධයෙන් මේ නිලධාරීන් කියන කාරණා සම්බන්ධයෙන් පරීක්ෂණ පැවැත්විය යුතුයි. අපක්ෂපාතී පරීක්ෂණ පවත්වන්න ඕනේ. මේක කවුරු සුද්ධ කරන්න අවශ්‍ය නැහැ කියන කාරණාව නොකිය ඔබ වහන්සේලා ජාත්‍යන්තරයට කියපු කාරණාව ගැන ප්‍රශ්න කරන්නේ නෑ. අපි කොච්චර මේ දැන් ඒක තමයි තියෙන ප්‍රශ්නේ. අපි මෙච්චර කල් කතෝලික පල්ලියත් එක්ක එකතු වෙලා කාදිනල්තුමාලත් එක්ක හිටගෙන කතෝලික ප්‍රජාව බහුතරයක් මැරිච්ච සිද්ධියදී අපි කතා කරා. හැබැයි කවදාකවත් මේ හාමුදුරුවෝ කතෝලික සභාවත් එක්ක ඉන්නවා කියලා මේ නාලිකා කරන ඔබතුමාලවත් මේ සමාජ කවුරුත් ඔය කියන ස්තුතිය නැහැ. හැබැයි අපි
මේක එක තැනක ඉඳලා කතා කරන්න ගත්තාම දැන් දිගට හරහාට අපිට ගහන්න හදනවා. ඉතින් මං කියන්නේ අපි තාමත් කියනවා මේ හේතුව නසන්නේ නැතුව මේ හේතුව ගැන කතා කරන්නේ නැතුව අයි අපි අහන්නේ කාදිනල්තුමා ඇතුළු කතෝලික සභාව තාමත් මේ ඉස්ලාම් අන්තවාදී ප්‍රශ්නයේ මූල බීජයේ හේතුව ගැන කතා කරන්නේ නැත්තේ. එතකොට ඒ ගැන කතා නොකර මේ එක සිද්ධියකට විතරක් සාධාරණ හොයන එක ඇතුළේ අපි කියන එක තේරෙන්නේ නැත්තේ. ඒ හොයන එක ඇතුළේ අපි කියන්නේ නැවත වතාවක් එවැනි ප්‍රහාරයක් එක්ක එක සිංහලයට වෙන්න පුළුවන්, බෞද්ධයට වෙන්න පුළුවන්, එහෙම නැත්නම් කතෝලිකයට වෙන්න පුළුවන්, දෙමළයට වෙන්න පුළුවන්, කාට හරි එල්ල වෙන්න පුළුවන්. වහන්සේලා කොහොමද ප්‍රහාරයක් එල්ල වෙන්න පුළුවන් කියලා කියන්නේ? කියන්න හේතු තියෙනවනේ. ඒ කියන්නේ ඒ හේතු තාම මේ සමාජයේ තියෙනවනේ. සාක්ෂි තියෙනවා. සාක්ෂි නෙවෙයි. දැන් සාක්ෂි කියන්නේ ඉස්ලාම් අන්තවාදය පවතින ඉස්ලාම් ත්‍රස්තවාදය ඒ දක්වා වර්ධනය වෙන්න හේතු භූත වෙච්ච කරුණු කාරණාවන් මේ සමාජයේ එහෙම් පිටින්ම අලු යට ගිනි වගේ නිදන්ගත වෙලා තියෙනවා. අන්තවාදය තුරන් කිරීමේ කටයුත්ත අපේ රටේ අන්තවාදය නැත්නම් මූලධර්මවාදය රටේ පවතින අපි පිළිගන්න ආගමවලට එරෙහිව යන මතවාදයන් පාලනය කිරීම වකියම පැවරන රජයට රටේ නීතියට. ඇයි ඔබ වහන්සේලා ඒක ගිහිල්ලා නීති ඉදිරියේ කතා කරන්න නැතුව මේක ජනමාධ්‍ය ඔස්සේ කතා කරන්න උත්සාහ කරන්නේ? නීතිය ගැන අපි කතා කරනවා. අපි පාලකයන්ට අපිට අපේ මට්ටම් වලින් අපේ හැකියාවන්ගෙන් අපි කියනවා ඒ සමහර අපි ඒක එතකොට මාධ්‍යෙන් දැනුවත් කරනවා. එතකොට අපි ඔය කියන හැම කරුණක් පිළිබඳවම අපේ මට්ටම් වලින් අපි දැනුවත් කරලා තියෙනවා. එතකොට ওই ප්‍රශ්නේ නම් අපිට අහන්න වෙනවා ඇයි ජනාධිපතිතුමා හම්බෙන්නේ කියද්දී කාදිනල්තුමා මග අරින්නේ කියලාත් වෙනං අහන්න වෙනවා. ඇයි ගිහිල්ලා ජාත්‍යන්තරයට යන්න කලින් හරි වෙන විදියකට ක්‍රියාමාර්ග ගන්න හරි ඒ කලින් ඇයි හම්බුනේ නැත්තේ කියලා. කාදිනල්තුමා සඳහන් කරලා තියෙන කාරණාවක් තමයි අපි මුණ ගැහෙන්න අවශ්‍යතාවයක් නැහැ. වහාම ජනාධිපති කොමිසම සභාවේ නිර්දේශ ක්‍රියාත්මක කරන්න. ඒ වගේම නීතිපතිවරයා සඳහන් කරපු ඔය ත්‍රස්ත ප්‍රහාරයක් නෙමෙයි මේක පිටිපස්සේ වෙන කුමන්ත්‍රණයක් තියෙනවා කියන කාරණාව සම්බන්ධයෙන් ප්‍රශ්න කරන්න කියලා. ඒක ආරක්ෂක ලේකම්තුමත් කිව්වා මම දැක්කා ඊ පෙරේදා දවසකදී මාධ්‍යයේදී කිව්වා මේ ආරක්ෂක ලේකම් කමල්ගුණත් මහත්තයා එතුමා කවුද මේ හිටපු නීතිපති ගැනලා ප්‍රශ්න කරන්න ඕනේ කියලා. අපිත් ඒක කිව්වා. නීතිපති ඉඳලා යන්න හදන වෙලාවේදී මොකද අපි දන්නවා ඊටාම පැහැදිලිව නීතිපතිතුමාට සේවා දිගුවක් ඉල්ලුවා. ඒ ඉල්ලන එකේ කපුකම කරේ කාදිනල්තුමා ජනාධිපතිතුමාගෙන්. එතකොට ඒකට අවස්ථාව ජනාධිපතිතුමා අකමැති වුණා. එතකොට අකමැති වුණාට පස්සේ තමයි කාදිනල්තුමා කියන්නේ අපි මේක මාධ්‍යමීට කලින් කතා කරලා තියෙනවා. අපි කිව්වා වහාම මොහු පිළිබඳ පරීක්ෂණයක් කරන්න කියලා. එතකොට ඊට පස්සේ තමයි ඔහු පිළිබඳව කියලා නීතිපතිතුමා පිළිබඳව. මොකද ඔහු කියන ඔහු බරපතල ප්‍රකාශයන් කරන්නේ. ඔහු වගකියුත්තෙක් විදිහට නීතිපති කියලා කියන්නේ මේ නීතියේ ආධිපත්‍ය පවත්වන ඒ ආයතනයේ ප්‍රධාන තනතුරක්. රජය වෙනුවෙන් කටයුතු කරන. රජය වෙනුවෙන් කටයුතු කරන. එතකොට ඔහු තමන්ගේ සේවා කාලය තිබියදී ඒකේ අපි අහන්නේ පොල් ගෑවද බම්බු ගෑවද? ඉතින් කොච්චර කැතද බලන්නකෝ යන වෙලාවේ ප්‍රශ්නයක් කුතුහලයක් තියලා යනවා. ඉතින් ඒ නිසා අපි කියන්නේ අදත් කියනවා වහාම නීතිපති කිසිදු දෙගිඩියාවක් නැතුව ඔහු දැන් සාමාන්‍ය පුද්ගලෙක්. ඔහු ගෙනල්ලා ඔහු කියන මේ කුමන්ත්‍රණය මොකක්ද කියන කණාවරණය කරගන්න ඕන. අපි දන්නේ නැහැ ඒක ඇයි මේ ආණ්ඩුව මේ පාලකයෝ නොකරන්නේ කියන එක. ඒක ආණ්ඩුවෙන් අහන්න ඕන කාරණාවක්. අපි හොඳයි ඔබ වහන්සේ සඳහන් කර අරන්තලා වික්ෂු ඝාතනය සම්බන්ධයෙන් වගේම ශ්‍රීමා බෝධියට පහරල්ල කිරීම සම්බන්ධයෙන් මේ සියල්ල පිටුපස්සේ හිටපු මහමූලකරු කියලා කියන කරුණා අම්මාන්ට චෝදනා එල්ල වෙලා තියෙනවා. මේ ගැන කතා වෙනවා. නමුත් මේ සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක වීමක් නැහැ. ඔබ වහන්සේලා අපි දකින්නේ නැහැ මේ සම්බන්ධයෙන් බෞද්ධ වෙනුවෙන් බෞද්ධයන්ගේ මුදුන් මල් කඩ වෙච්ච ශ්‍රීමා බෝධියට පහරල්ල කිරීම සම්බන්ධයෙන් පරීක්ෂණයක් කරලා දැන්වත් දඩුවම් කරන්න කියලා කියනවා. නෑ ඉතින් මෙහෙමනේ අර අපි කිව්වා වගේ ඒකට හේතු කාරණා වෙච්ච හේතුව තමයි LTT බෙදුම් ආදී ත්‍රස්තවාදය. එතකොට ඒ LTT බෙදුම් ආදී ත්‍රස්තවාදය මේ භූමියෙන් අතුගාලා දාන කාරණාව මීට අවුරුදු 10කට විතර කලින් කරා. එතකොට ඒ හේතුවෙන් විනාශ කරා. එතකොට අපි හිතනවා ඒ අපේ භික්ෂුන් වහන්සේලා අපේ රණවිරුව ඇතුළු මේ සකල විද මේ රටේ ජනතාව කරපු වසර 30ක් තිස්සේ කරපු කැපකිරීම වල ප්‍රතිඵලය අවසානයේදී අපිට යුද්ධකින් ජයග්‍රහණය ලැබුණා. එතකොට නීතියිෂ්ඨ වෙන්න ඕනේ අර සිද්ධ වෙච්ච දේවල් සම්බන්ධයෙන්. නීතියිෂ්ඨ වෙන්න ඕනේ කියන්නේ මම කියන්නේ දැන් කරුණාම්මාන් පිල්ලයන් වගේ පුද්ගලයන් සම්බන්ධයෙන් ඔබ වහන්සේලම චෝදනා කළා. ඒ පුද්ගලයන් සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක විය යුතු නැද්ද? ඔවුන් ආණ්ඩුවේ අද ඔවුන් නියෝජනය කරන්නේ ආණ්ඩුව. ඔබ වහන්සේ කිව්වා වගේ පුනරුත්ථාපන ක්‍රියාවලියකට ඔවුන් ලක් කරලා නැහැ. ඔව්. ඔබ වහන්සේ එකගයිද ඔවුන් ආණ්ඩුව පැත්තේ ඉඳගෙන රටේ පාලන ක්‍රියාවලට සම්බන්ධ එක ඒක දේශපාලනික කාරණාවක්. ඒක දේශපාලනිකව ඒගොල්ලන්ට විසඳුම් හොයන්න ඕන කාරණාවක්. ඉතින් ඒක ඇයි දේශපාලනිකව කියලා කියන්නේ ඇයි රටේ නීතිය පැත්තට අදහස යොමු කරන්න බැරි?
ඒක රටේ නීතිය කියලා දකින්න ඔබ වහන්සේලාට බැරිද? ඔව් ඒක මෙහෙමයි. ඒක මට වගේම ඔබතුමාටත් අයිතිනේ. එන මං අහන්නේ ඔබතුමා මෙච්චර කාල හිටිය අපි ගිහිල්ලා පැමිණිල්ලක් දැම්මද? මේගොල්ලන්ට නීතිය මම මාධ්‍යවේදියෙක් විදිහට දැන් මම මාධ්‍යවේදියෙකුට වඩා පුරවැසියෙක්. මම පුරවැසියෙක් නිසා මාධ්‍යවේදියෙක් විදිහට මම දැන් මම ඔබ වහන්සේගෙන් අහන්නේ දැන් ඔබ වහන්සේලා මේ කාරණාවලට එළියට ඇවිල්ලා මේ පැමිණිලි කිරීමෙන් එහාට ගිහිල්ලා මාධ්‍යයට ඇවිල්ලා මේ අපේ රට අපේ සිංහල බෞද්ධ ජනතාව අපේ මුස්ලිම් ජනතාව මේ කතෝලික ජනතාව කියලා අපි කතා කරන වෙලාවේ ඔබ වහන්සේ විශාල සිවිල් හඬක් නගන වෙලාවේ මම අහන්නේ අර කාරණාව දැන් බෞද්ධයන්ගේ මුදුන්මල් කරන බෝම්බ ප්‍රහාරයක් එල්ල කරපු භික්ෂුන් වහන්සේලා ඝාතනය කරපු පොලිස් ප්‍රධාන 600ක් ඝාතනය කරලා චෝදනා එල්ල වෙච්ච කණ්ඩායම් ආණ්ඩුවේ අද ඉන්නවා. හරි ඒක තමයි ඒ සම්බන්ධයෙන් ඔබ වහන්සේලා සද්දයක්වත් නැතුව ඉන්නේ ඇයි? ආණ්ඩුවත් එක්ක මොකක් හරි ඩීල් එකක් තියනවද? අපිට නෑ එහෙම කිසිම ඩීල් එකක් නෑ. ඩීල් කරලා අපිට ඉතින් ගන්න දෙයක් නෑ. මොකද අපි සිව්පසෙන් යැපෙන හාමුදුරුවරු මේ මොකද එහෙම අපි ගත්තනම් අද අපිට මේ වගේ මේ තාම මේ පන්සල් හදා ඉන්න ඕනේ නෑ. ඩීල් එකක් නෑ. නෑ. ඒතර වගකීම ඔබ වහන්සේ කියනවා. ඔව් මම කියන ඩීල් එකක් කියලා ඔබතුමා මොකද අදහස් කරන්නේ? ඒ කියන්නේ ආණ්ඩුව වෙනුවෙන් පෙනී ඉන්නවද ඔබ වහන්සේලා? ආණ්ඩුව වෙනුවෙන් පෙනී ඉන්නේ නෑ. ආණ්ඩුව වරදක් කරන්නේ යම් තැනද වැරදි කියනවා. හොඳ දේ කරන්නේ හොඳ වෙලාවෙදී ඒක හොඳයි කියනවා. ඔබ වහන්සේ සඳහන් කරපු අර බැසිල් රාජපක්ෂ නැමැති ඇමරිකානු ඒජන්තවරයා අද රටේ මුදල් ඇමතිවරයා. ඔව්. හොඳයිද? එහෙම ඔබ වහන්සේ අනුමත කරනවද දැන් ඒක? අනුමත මෙහෙම දැන් අනුමත කරාන කරාව දැන් එතුමා මුදල් ඇමති වෙලා ඉවරයි. දැන් ඊයේ ඔබතුමා පුද්ගලික නායකයවල පවෘත්ති කළා නම් ඊයේත් අපි කිව්වා. ඔහු තමයි මේ තීන්දුව ගත්තේ කියලා බය නැතුව. අපිට ඒ කියන්නේ මොන තීන්දුවද තමයි මේ බාර අරින්න එක මුදල් අමාත්‍යාංශය යටතේ තමයි තියෙන්නේ සුරාබදු එක. ඒතර ඊයේ දවසේ වෙනකොට අනගාരിക ධර්මපාලතුමාගේ ජන්මදිනය ඇදලා තිබුණ දවසේ ආණ්ඩුව ඊටාම පහාර නින්දිත වැඩක් කරා. ඒ තමයි මේ නිරෝධායන කාල සීමාවේ වහලා තිබුණු සියලු තැබෑරුම් අරින්න තීන්දුවක් ගත්තා. අපි දකින්නේ ඒක අමද්‍ය ව්‍යාපාරයේ පතාක යෝධයෙක් පුරෝගාමී චරිතයක් තමයි අනගාരിക ධර්මපාලතුමා. ඉතින් එතුමාගේ ජන්මදිනය සමරන දවසේ ගත්ත තීන්දුව හරි නිහින තීන්දුව. ආණ්ඩුව කරන හැමදේම හොඳයි කියාගෙන එහෙයි කියාගෙන ඉන්නේ නැහැ. අපි වැරදක් කරොත් ඒ වරද වෙනුවෙන් අපි කතා කරා. මේ ආණ්ඩුව ආපු මුල් කාලේ අපි දිගටම වරදි පෙන්වලා දුන්නා. ඉතින් අදත් වැරද්දක් දැක්කොත් අපි වෙන්නේ හිටිනවා. මොකද ලෝහන් රත්වත්තේ පිස්සු නටනකොට අපි ලෝහන් රත්වත්තට විරුද්ධ කතා කරානේ. එහෙනම් ඉතින් අපි ආණ්ඩුව පැත්තේ ඉන්නවා නම් ආණ්ඩුවේ අය තරහ වෙයි. ආණ්ඩුවේ ඇමති කෙනෙක් නේ කියලා අපි නිහඬව ඉන්න බෑ. අපි ඒ කතා කරේ පෙරේදා. එහෙමයි. ඔව් ඉතින් එහෙම කතා කරද්දිත් කාට හරි ඩීල් එකක් කියලා පේනවා නම් ඉතින් ඒකේ මිනිසුන්ගේ තියෙන මේ දැකීමේ සහ දැනුමේ අවබෝධයේ තියෙන ප්‍රශ්නයක් මම හිතන්නේ. මොකද මම මේ කාරණාව අහන්නේ හිටි හැටියේම මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධ කාරණාවේදී භික්ෂුන් වහන්සේලා කණ්ඩායමක් එළියට එනවා. තවත් භික්ෂුන් වහන්සේලා කණ්ඩායමක් ඒක වැරදි. ඒක තමයි ඔබතුමාලා අන්න ඕක තමයි තියෙන ඔබතුමාලා දකින හරි වැරදි දේ. ඒ කියන්නේ අපි මීට කලින් පාස්කු ප්‍රහාරය මං කිව්වා සිද්ධ වෙච්ච මුල් පැයේ ඉඳලා අපි හිටියා. හැබැයි ඒ කාලේ අනේ මේ හාමුදුරුවෝ කතෝලික ජනතාව කතෝලික පල්ලියත් එක්ක එකතු වෙලා එක හඬට ඉන්නවනේ කියලා කවදාවත් අගය කරේ නැහැ. දැන් කාදිනල්තුමාලගේ වැඩපිළිවෙල පිළිබඳව අපි සාධනීය විවේචනයක් කරන වෙලාවේදී මම දන්නේ මේ හැමෝටම ඩෝන් ගිහිල්ලා මොන හේතුවක්ද කියලා. අපි දැක්කේ හාමුදුරනේ දැන් ඔබ වහන්සේලා මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක වෙන්න ඕන අපරාධ කරන දඬුවම් දෙන්න ඕන කියලා හඬක් නගනවා අපි දැක්කේ. ඇයි නැත්තේ? ඉතින් ඔබතුමාලා නොදැකපු එක අපිට කරන්න දෙයක් නැහැ. ඕන තරම් YouTube එකට ගිහිල්ලා බලන්නකෝ මේ නාලිකාවල අපි කතා කරපු ප්‍රවෘත්ති තියෙනවා. අපි කොච්චරනම් අපි කාදිනල්තුමා හම්බෙලා කරපු සාකච්ඡා තියෙනවා. මොකද දැන් ඔබ වහන්සේලා කියන්නේම මේ ප්‍රශ්නේ මේ රට ඇතුලේ විසඳ ගන්න ඕන. මේ ප්‍රශ්නේ එළියට ගෙනියන්න එපා කියන කාරණාව කියන්නේ. ඇතුලේ විසඳ ගන්න බැරි නම් එළියට නොගිහින් මොකද කරන්නේ? ඇයි ඇතුලේ විසඳ මෙහෙමයි ඉතින් හැම දෙයකටම අපිට කාලයක් දෙන්න වෙනවනේ. එතකොට ඒක ක්‍රියාවලියක් ඇතුලේ මොකද මේ අර අපි මම දැන් ආරක්ෂක ලේකම්තුමා කියනවා කඩෙන් ගිහිල්ලා පුට් සිටියෙන් ගිහිල්ලා බඩුවක් ගන්නවා වගේ අපිට නීතිය ක්‍රියාත්මක කරන එක බලාපොරොත්තු වෙන්න බෑනේ. ඉතින් දැන් නීතිය ක්‍රියාත්මක වෙන සේයාවක් ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා නම් යම් පියවරයන් අපිට නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැයි කියලා අපිට කියන්න පුළුවන් කමක් නැහැ. ඔබ වහන්සේට මේ පවතින රටේ මේ වත්මන් තත්ත්වයේ යටතේ රටේ නීතිය ක්‍රියාත්මක වීම පිළිබඳව විශ්වාසයක් තියෙනවද? විශ්වාසයක් කියන්නේ ඉතින් නීතිය හිරේට පැනලා හිරකරුවන්ගේ ඔළුවට පිස්තෝල තියෙන ඇමතුරු ඉන්නකොට අනිවාර්යයෙන් ඔව්. පෝරකේ බලන්න යාළුවොත් එක්ක විනෝදචාරිකා යන ඇමතුරු ඉන්නකොට මිනිමරුම් චෝදනාවට ලක් වෙච්ච පුද්ගලයන් ජනාධිපති සමාව යටතේ නිදහස් වුණා කියලා චෝදනා වෙල්ල වෙනකොට තවත් අපරාධකරුවන් නිදහස් කළා කියලා චෝදනා වෙල්ල වෙනකොට නීතිය නවනවා කුඩු කරනවා කියලා චෝදනා එල්ල වෙනකොට තමන්ගේ හිතවතුන්ට මිත්‍රයන්ට විවිධ ව්‍යාපාර කටයුතු සඳහා අයථා ලෙස මුදල් උපයා ගැනීම සඳහා අවස්ථාව ලබා දීලා කියලා චෝදනාව එල්ල වෙනකොට ඔබ වහන්සේලා තවදුරටත් මේ රටේ නීතිය ගැන විශ්වාස කරනවද?
ඒක මං හිතන්නේ කාලයත් එක්ක බලන්න ඕන එකක්. මොකද ඔබ වහන්සේම කිව්වා. මොකද ඔබ වහන්සේම පහුගිය දවසක චෝදනා කළා මේ විවිධ හිතවතුන්ට ආණ්ඩුවේ විවිධ ඇමතිවරුන්ට නැත්නම් ව්‍යාපාරිකයන්ට පොහොසත් වෙන්න මේ අවස්ථාව දීලා තියෙනවා කියලා. ඒ වගේම දැන් ඔබ වහන්සේ අපි දන්නවා. මෙහෙමයි දැන් ඇතැම් දේවල් වලට නීතිය ක්‍රියාත්මක නොවනවා කියන එක තුළ සමස්තයකට නීතිය ක්‍රියාත්මක නොවනවා කියන්න බෑනේ. නෑ මං අහන්නේ මිනිස්සුන්ට මේ තත්ත්වය ඇතුලේ විශ්වාසයක් තියාගන්න පුළුවන් අපේ හමුදුරනේ. මට කෙටි පිළිතුරක් දෙන්න. මේ වගේ සිද්ධ වෙනකොට රටේ විශ්වාසයක් තියාගන්න පුළුවන්ද? ඒක මං හිතන්නේ අපෙන් අහන එක අසාධාරණයි. මොකද නෑ මම ඔබ වහන්සේ පුරවැසියෙකුට හිතෙන්නේ කොහොමද මේ දැන් මෙහෙම සිද්ධ වෙනකොට රටේ නීතිය පිළිබඳව නීතිය ස්වාධීනත්වය පිළිබඳව විශ්වාසයක් ඔබ වහන්සේට තියෙනවද? නෑ මෙහෙමනේ දැන් විපක්ෂ කණ්ඩායම් Tamanට වාසි අවස්ථාවන් වලදී ඇවිල්ලා අපි අධිකරණයට ගරු කරනවා නීති ආධිපත්‍ය ගැන විශ්වාස කරනවා කියලා. අපි කියන්නේ කොහොම වුණත් ඒක නෑ මේ ආණ්ඩුවේ අනේ උත්තරයක් මට දෙන්නකෝ. දැන් මේ වගේ සිද්ධි වෙනකොට නෑ මෙහෙමයි ඔබතුමාට ඕනකම තියෙන්නේ මම අවිශ්වාස කියන්නේ ගැටීමක් හදන එකනේ. නෑ මට ඕනේ පැහැදිලි උත්තරයක්. ඔබ වහන්සේ මේ රටේ නීතිය හරියට ඉෂ්ට වෙනවා කියලා පැහැදිලි විශ්වාසයක් ඔබ වහන්සේට තියෙනවද මේ සිද්ධිත් එක්ක? නෑ මේ ආණ්ඩුවේ මොන ආණ්ඩුවකවත් අපේ රටේ නීතියක් ක්‍රියාත්මක වෙනවා නම් ඊයේ බාර අරින්න පුළුවන්ද? මං අහන්නේ ඇයි අපි එතකොට එහෙම වටපිටාවක පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් ඇති වෙලා තියෙන මේ සැකය මේ ආණ්ඩුව යටතේ සාධාරණයේ මෙහෙමනේ නෑ ඔබතුමාලා නෑ ඔබතුමාලා නෑ මේ ඔබතුමාලා මේ සංවාදය තුළ ආය හදන්නේ කොටවන්නනේ. අපි කියන්නේ නෑනේ නීතිය සර්වසාධාරණයෙන් ක්‍රියාත්මක වෙයිද නොවේයිද ඒවා අපිට කාලයත් එක්ක බලන්න වෙන්නේ. දැන් මෙහෙමයි අපි පෙන්නන කාරණාව දිහා බලන්න නැතියි. අපි කියන්නේ ඉස්ලාම් අන්තවාදයෙන් අපි බැටකාපු ජාතියක්. එතකොට මේ කාරණාව මේ ජාතික සංවිධාන හාමුදුරුවරු තමයි මේ රටේ වැඩිපුරම කතා කරේ. දේශපාලකයෝ කතා කරේ නෑ. වෙන අන්‍යාගමික අය කතා කරේ නෑ. එහෙම සිද්ධියකදී තමයි අප්‍රේල් 21 මේ ඉස්ලාම් අන්තවාදය ත්‍රස්තවාදයක් දක්වා වර්ධනය වීමේ ප්‍රතිඵල අපි දකින්නේ. අපි කියන්නේ මේ කාදිනල්තුමාට අද දැමුත් ආරාධනා කරනවා. දැමුත් යෝජනා කරනවා මේ දෙක එකට තියාන කතා කරන්න ඕන එකක්. මොකද ඉස්ලාම් අන්තවාදය කියන එක දැන් ඔබතුමා කලින් අහුව එකට උත්තර දෙන්න බැරි වුණා. නැවත ප්‍රහාරයක් එල්ල වෙන්න පුළුවන් නේද කියලා. අනිවාර්යෙන් එන්න වෙන්න පුළුවන්. ඒකට හේතු වෙච්ච හේතු කාරණාවන් එහින් පිටින් තියෙනවා. එතකොට ඒව ගැනත් අපි මේ හා සමානම සංවාදයක් සමාජය හදන්න ඕන. ඒකයි අපි දිගටම යෝජනා කරන්නේ. හේතුව පැත්තකින් තියලා ඵලය දිහා විතරක් කතා කරන්න එපා. ඒ නිසා මේ හේතුවත් නසන්න ඕන හේතුවෙන්මයි. ඒ නිසා පාස්කු ප්‍රහාරයෙන් නැත්නම් අප්‍රේල් 21 ප්‍රහාරයෙන් මිය ගියපු ජනතාව වෙනුවෙන් කරන්න තියෙන සාධාරණ මොකද මේ මිනිස්සුන්ට පණ දෙන්න බෑනේ අපි දන්නවනේ. ඒකට මේ මිනිස්සුන්ගෙන් අපිට කරන්න තියෙන එකම සාධාරණ මේ මිනිස්සුන්ගේ නාමයෙන් හරි මේ අන්තවාදී මූල බීජයන් පැත්තකට විසි කරන්න. අපි හඳුරු දැන් ඊළඟ කාරණාව තමයි කියන එක. දැන් මේ අපි දන්නවා යහපාලන ආණ්ඩුව කාලේ මේ අන්තවාදී පෝෂණය ලැබුවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට මේ ප්‍රහාරය සිද්ධ වෙන්නේ. ඒ වගේ මේ හිටපු බලධාරීන්ට මේක වළක්ව ගන්න බැරුණ අවස්ථා ගණනාවකදී කියලා මේක වළක්වා ගන්න බැරුණා කියන කාරණාව දැන් පැහැදිලිලා තියෙනවා. සහරාන්ට පඩි ගෙව්වේ කවුද? සහරාන් රාජ්‍ය බුද්ධියංශයට බඳව ගත්තේ කවුද කියන කාරණාව ගැන කතා වුණා. එතකොට 2015ට පෙර මේ යහපාලන ආණ්ඩුව බලයට පත් වෙන කලින් සහරාන් කරලියේ හිටියා. එතකොට හිටපු ජනාධිපතිවරයා මහින්ද රාජපක්ෂ මහත්මයා පත්පත් අගමැතිවරයා කිව්වා ඔව් අපි සහරාන්ව බඳව ගත්තා. ඔහුට වැටුප් දුන්නා. ඔහුගේ බුද්ධියංශ කටයුතු සඳහා සම්බන්ධ කරගත්තා කියලා. කීලි රමුක්වැල්ල මහත්මයා මේ ගැන කිව්වා. එතකොට මෙතන අපි හාමුදුරනේ මේ කාගේ වැරද්දක් මේ දේශපාලන වශයෙන් උත් තියෙනවනේ. මෙහෙමනේ ඉස්ලාම් මේක උනේ ඉතිහාසය අපි දන්නවා අපේ රටේ නිදහසින් පස්සේ 48න් පස්සේ හැමදාම උනේ මේ රටේ දේශපාලන කේවල් කිරීමේ බලයක් මේ සුළු ජන කොට්ටාසයන් අරගෙන හැමදාම වුන් ඉතිහාසික පුරාවටම ආණ්ඩු බලය තීරණය කිරීමේ තීරණාත්මක සාධකය වුණා. ඒ නිසා හැමදාමත් ඉතිහාසයේ මේ නාමික නිදහස ඇතුලේ අපි දන්නවා මේ අවුරුදු 70ක් විතර ඇතුලේ හැමදාම එම කේවල් කිරීමේ දේශපාලන බලයත් එක්ක තමයි මුස්ලිම් දේශපාලකයෝ වෙන්න පුළුවන් දෙමළ දේශපාලකයෝ වෙන්න පුළුවන් උන් ඇවිල්ලා මොකද අපි දකිනවා උන් අපි තරම් පාරට බහලා උද්ඝෝෂණ කරන්නේ නැහැ. උන්ගේ ඉල්ලීම් දිනා ගැනීම වෙනුවෙන් කටයුතු කරන්නේ නැහැ. හැබැයි හැමදාමත් ඔවුන්ගේ කේවල් කිරීමේ දේශපාලන බලය පාවිච්චි කරගෙන ඒ කටයුතු සිද්ධ කරා මේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනාධිපති වෙන තාක්කල්. ඊට පස්සේ නෑ මං කියන්නේ එතුමා ජනාධිපති වෙන්නෙම සාතිසිය බහුතරයක් සිංහල ඡන්දවලින්නේ. එතකොට ඒක අපි කවුරුත් දන්න කාරණාවක්. එතකොට ඉතිහාසයේ පළවෙනි වතාවට තමයි එවැනි කාරණාවක් සිද්ධ වෙන්නේ. හැබැයි 20 වෙනි සංශෝධනය බලාත්මක කරගන්න වෙලාවේදී නෑ මට මේ වගේ වෙලාවවලදී සුළු ජාතික ඡන්ද ටික ලස්සන ආණ්ඩුවකට කරගත්තා. අපි ඒවට කතා කරා. අපි බැසිල් රාජපක්ෂ මහත්මයාට විරුද්ධව අපි කෙලින්ම කතා කරා. මේ අන්තවාදී කොටස් එකතු කරගෙන මේ තුනෙන් දෙක හදාගන්න මොකද්ද මේ
දරන මේ නින්දිත වැඩේ කියලා. මොකද ඒක තනිකරම ඒ 69 ලක්ෂයක ජනවරමට කරන අගෞරවයක් කියලා. මොකද රිචාඩ් බද්රුදීන් ගමට එන්න එපා කියලා බෝඩ් ගහලා අන්තිමේට ඒ අයගේ ඡන්ද ටික ගන්න එක බොහොම නින්දිතයිනේ. අපි ඒව අනුමත කරෙත් නැහැ, අනුමත කරන්නේත් නැහැ. අදත් එහෙමයි, එදත් එහෙමයි. මේ අයිත් මේ කාරණා මේ කොටවන්න අහන එකක් නෙමෙයි අපි හඳුනන මේක මේ මිනිස්සුන්ට තියෙන ප්‍රශ්නයක්. අපි දැන් මේ සමාජ කතිකාවක් නිර්මාණය වෙලා තියෙන ඉඳ මේ කාරණාව අහන්නේ. ආණ්ඩුව ආරක්ෂා කිරීම උමනාවක් තියනවද මේක සිංහල බෞද්ධ ආණ්ඩුවක් කියලා එහෙම මොකක් හරි එහෙම අවශ්‍යතාවයක් තියනවද? අපිට එහෙම අවශ්‍යතාවයක් නැහැ. මොකද ආණ්ඩුව ආරක්ෂා කරන්න කියන මෙහෙමනේ කල්ප ඕන කෙනෙකුට තේරෙන කාරණාවක් තමයි ආණ්ඩුවට 3/2 බලය තියෙනවා. පැහැදිලිවම දේශපාලනික බලය තියෙනවා. ඒ නිසා බලය තියෙන අවස්ථාවකදී එහෙම අවශේෂ අපෙන් වුන්ට 아무තු දෙයක් තියෙයි කියලා අපි ඇත්තටම අපි විශ්වාස කරන්නේ නැහැ. අපිට එහෙම ආණ්ඩුව බේරගන්න කියලා ඇත්තටම කතා කරලත් නැහැ. සිංහලය කියන සංවිධානය කවුද මේක නිර්මාණය කළේ? මෙහෙමයි සිංහලය කියලා කියන එක අපේ රටේ ඓතිහාසික නම. එතකොට ඒකට කාටවත් මං හිතන්නේ ජාතකයක් දෙන්න බෑ සිංහලය කියන එක. නෑ නමුත් ඔබ වහන්සේලා දැන් ඒ ඔබ වහන්සේ නෑ මම කියන්නේ නැදුවේ නෑ සමාජ වැරදි මතයක් තියෙන නිසා. සිංහලය කියන වචනයම ගත්තොත් මේක අපේ ජාතික අපේ රටේ ඓතිහාසික නම. හැබැයි ඒක කොහොමද සංවිධානයක නමක් බවට පත් වෙන්නේ? ඔව් ඒක හරි. කවුද පිටිපස්සේ හිටියේ? එතකොට සිංහලය කියන දැන් ඔය දකින සංකල්පය සමාජගත කිරීම වෙනුවෙන් අපි දශකයක කියන්නේ දැන් අද වෙනකොට දශක විතර කාලයක් තිස්සේ අපි යම් ක්‍රියාමාර්ගයන් අරගෙන ගියා. අපි ඒක 2015 දී සංවිධානයක් බවට පත් වුණා. ඊට පස්සේ සිංහලයේ පාදක කරගෙන තව කියන්නේ අකට එක කැලේ එකතු වෙලා එක සංවිධාන පටන් ගත්තා. ඉතින් අපිට ඒකට එරෙහි වෙන්නවත් විරුද්ධ වෙන්නවත් බෑනේ. මොකද සිංහලය කියන්නේ රටේ නම. සංවිධාන නිර්මාතෘවරයා අපිම තමයි. උපවාස සඳහන් කළා අපේ සංවිධානය හදන්න උදව් කරේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා. දැන් පැත්ත පළාතට එන්නේ නැහැ කියලා. සංවිධානය හදන්න පා අපිට උදව් කරේ හිටපු ආරක්ෂක ලේකම්වරයා. අපිට එහෙම එතුමාව අපි බලයට පත් කරන්න මහන්සි වුණා. නමුත් අද එතුමා අපේ මුණක් බලන්නේ නැහැ කියලා උපවාස දැනක සඳහන් කරා. මම සඳහන් කළා. හැබැයි එතුමා සංවිධානය හැදුවා කියලා නෑ. අනුග්‍රහය දුන්නා. සංවිධානය හදපු මුල් කාලේ එතුමත් එක්ක අපි සාකච්ඡා කරා යම් කාරණාවන් සම්බන්ධව කියලා කිව්වේ. මොන වගේ කාරණාද? මම හිතන්නේ දැන් එතුමා රටේ ජනාධිපතිවරයා නිසා අපි කතා කරපු සමහර පුද්ගලික කරුණු මම මේක අපහසුතාවපත් කරනවා නෙමෙයි අපි හඳුනන්නේ. දැන් ජාතික සංවිධානයක් හදලා හිටපු ආරක්ෂක ලේකම්වරයාත් එක්ක බෝවහන්සලා ගිහිල්ලා පුද්ගලික කාරණා කතා කළා. නෑ මම කියන්නේ පුද්ගලිකව අපි එතුමා හමු වුණේ මොනවද කතා කරේ කියලා මම අහන්නේ. දැන් ඒ කියන්නේ බෝවහන්සලා කියන්න පුළුවන් දේවල් තියෙන්න එපා. මම හදුවානේ ජාති ආරක්ෂා කරන්න, ආගම ආරක්ෂා කරන්න ඒ වගේ. ඔව් මොකද ඒ වෙනකොට භික්ෂුන් වහන්සේලා ඥානසාර හඳුරතුරු භික්ෂුන් වහන්සේලා ගොඩක් ඒ ආණ්ඩුවෙන් හිරේ දාලා තිබුණා. ඒ හිරේ දැන් මොනවා වගේ වැරද්දක් කළාද අපි හමුදුර? නෑ ඒක මම කියන්නේ ඒවා දැන් අපි නිකන් කතා කරලා මම අහන්නේ දැන් ඔතන ප්‍රශ්නයක් තියෙන අපි හමුදුර මේ දැන් ඥානසාර ස්වාමීන් වහන්සේට හිරගත වෙන සිද්ධ වුණේ ප්‍රගීත් ටෙක්නොලොජි මහත්මයාගේ බිරිඳට තර්ජනය කරා කියන අධිකරණ අපහාස කරා කියන චෝදනාවයටද? ඔව්. ඒතර ඔබ වහන්සේක සාධාරණීකරණය නෑ සාධාරණීකරණය නම කියන්නේ මෙහෙමයි. අපි දැන් ඒවා නැවත දැන් රටේ අපි හිතමු රටේ නීතිය උල්ලංඝනය කරලා යම් කිසි කෙනෙක් භික්ෂුන් වහන්සේ නමක් වෙන්න පුළුවන්, සිවිල් පුද්ගලයෙක් වෙන්න පුළුවන්, අපරාධයක් කරාම අපි තුරන්න විරුවෙක්, බුද්ධ්‍යංශ සමාජිකයෙක්. එතකොට මේකට හරි ලස්සනට බුද්ධ්‍යංශ දඩයන් කරනවෝ, මහා සංඝරත්න දඩයන් කරනවෝ කියලා ලේබලයක් අලවන්න හරි ලේසි. ඔබ වහන්සේලාත් ඒ කටයුත්තේ කසකාරයෝ වගේ කටයුතු කරනවනේ අපි හමුදුර. නෑ ඒක යහපාලන ආණ්ඩුව කොහොමත් භික්ෂුන් වහන්සේලාගෙන් ඍජුව පලිගත්තා, රණවිරුවන්ගෙන් ඍජුව පලිගත්තා. ඒකේ විවාදයක් ඇත්තේ නැහැ. ඒ නිසා ඒක ලේබල් වලින් මන් නෙවෙයි ඒකේ කාලේ ඍජුව පලිගත්ත කියලා කියන පස්සේ මට උදාහරණ දෙක තුනක් සඳහන් කරන්න ඍජුව පලිගත්ත අවස්ථා. ඉතින් අපිට අපි ආබාධිත රණවිරුවන්ගේ විශ්‍රාම වැටු ප්‍රශ්නේදී අපි ඒගොල්ලෝ දින 28ක් පිට කොට හිටියා. අවසානයේ අපි ජනාධිපති කාර්යාලයේ ඒගොල්ලෝ ඉන්න වෙලාවේ අපි යනවා පිරිත් කියන්න. ඒකට අපිට කිසිදු සාක්ෂියක් සාධකයක් නැහැ අපි ප්‍රචණ්ඩකාරීව හැසිරුණායි කියලා. හැබැයි පොදු දේපල පනතයේදී අපි හාමුදුරුවෝ 5 දෙනෙකුට නඩු දානවා. මෙංගමේ නාලක හාමුදුරුවෝ, සුදත්ත හාමුදුරුවෝ, ඉත්තකන්දි හාමුදුරුවෝ, එතකොට මට ජිනානන්ද හාමුදුරුවන්ට අවසානයේදී ඒ නඩුව කිසිදු කාරණාවක් නැතුව නඩුව ඉවර වෙනවා. ඔව්. එදා ඔබ වහන්සේ සටන් කරපු රණවිරුවන්ගේ වැටුප්පාර්ථක ලැබුණාද? විශ්‍රාම වැටුප ලැබුණාද? ඔව්. ලැබිලා තියෙනවා. ඒ සරණ ප්‍රතිඵලයක් විදියට. ඔව්. අද අපි දකිනවා දැන් ගුරු විරෝධතාවයේ තියෙන වෙලාවට පොලිසිය ගිහිල්ලා හාමුදුරුවෝ දෙපැත්තෙන් කකුලෙනුයි අතිනුයි අල්ලගෙන දෙපැත්තෙන් වෙලා උස්සගෙන ගිහලා වාහන වලට දාගෙන අරන් යනවා. නිරෝධය නීති උල්ලංඝනය කරා කියලා. එහෙම කියලා ඊයේ බාර් ළඟ මේ මෙච්චර බරපතල තත්ත්වයක කොවිඩ් ව්‍යාප්ත වෙද්දී අද ඊයේ බාර් ළඟ සෙනග සෑහෙන්න පිරලා මද්ද්‍රව්‍ය මිලදී ගන්න එකතු වෙලා ඉන්නවා. එතකොට එතන එක නීතියක් අතන එක නීතියක් මේක ඇතුලේ මේ තියෙන්නේ මර්ධනයක් නෙමෙයිද? මර්ධනයද නැද්ද කියන එක නෙවෙයි අපි ඒක තමයි මම කිව්වේ අපි ඊයේත් කතා කරා. ඒක ඔබ වහන්සේ හරි පරිස්සමට උත්තර දෙනවා නෑ ඔබතුමා මෙතන නෑ ඔබතුමා එන්නෙම
අපි ආණ්ඩුව නියෝජනය කරන ආණ්ඩුව පැත්තේ ඉන්නේ. ඒ නිසා වට කරලා නිකන් ආණ්ඩුවේ නෑ මම අහන්නේ සමාවෙන්න මම මේ ඔබ වහන්සේ මේ නෑ ඒකයි වැරදි ආකල්පයක්. මම කියන්නේ මේ වෙලාව හරි අපරාධයි. භික්ෂුන් වහන්සේට දේශපාලන පක්ෂයක් ඒක සිද්ධිනේ. එහෙම ආණ්ඩුවේ දුර්වලතා මගෙන් අහලා මගේ අදහස අහනවා. ඔබ වහන්සේ හරි ඔබ වහන්සේ මට තීරණ කාරණාව ඔබ වහන්සේ කොයි වෙලාවකවත් පවතින ආණ්ඩුව විවේචනය කරන්න උත්සාහ කරන්නේ කොච්චර කරත් තිබුණා. මම ඇහුවම දැන් ඔබ වහන්සේ අර ගුරුවරු උස්සගෙන ගිහිල්ලා ගුරුවරු උස්සගෙන ගිහිල්ලා අතින් කකුල් වලින් හාමුදුරු උස්සන් ඇවිල්ලා නිරෝධය නීති කියලා වාහන වල කුදලගෙන දානකොට සහ මද්ද්‍රව්‍ය වලට බාර් ඇරලා තියෙනකොට එතනට ඇවිල්ලා විශාල පිරිසක් පොදු එකක මද්ද්‍රව්‍ය ගන්නකොට නීති දෙකක් ක්‍රියාත්මක වෙනවා. මේක මර්ධනයක් නෙමෙයි විරුද්ධවාදී මර්ධනයක් නෙමෙයි. එහෙනම් මෙහෙමනේ වැඩේ තියෙන්නේ. දැන් ඊයේ ඔය අපේ පුද්ගලික රාජ්‍ය ප්‍රධාන මාධ්‍යවල බ්‍රේකින් නිවුස් ඇලර්ට් ගහනවා හෙට බාර අරිනවා කියලා මැසේජ් එක දෙනවා. එතකොට ඒ නාලිකාවලම පෙන්නනවා මේ අර මිනිස්සු පෝලිං ගහලා මෙහෙම ඉන්නවා කියලා මිනිස්සුන්ට බනිනවා. ඉතින් ඒවට විරුද්ධ කියන අපේ ප්‍රකාශ දාන ඉතින් මහ විහිළුවක්. ඉතින් ඒක තමයි කියන්නේ මම කියන්නේ නීති ක්‍රියාත්මක වෙන්න ඕන. හැබැයි නීතිය ਸਰව සම්පූර්ණ ක්‍රියාත්මක වෙන්නේ වෙනවා කියන්නත් බෑ නෑ කියන්නත් බෑ. යම් එක සිද්ධීන් වලට ඒක සාපේක්ෂයි. අපි හද පුදුම ප්‍රශ්නයක් අපේ රටේ තියෙනවා. දැන් අපි දන්නවා මහජාතියක් තුලින් තමයි මහජාතිය තමයි සාමාන්‍ය සමාජයේ රටක බලය දරන්නේ. ඔව්. එතකොට බොහෝ වෙලාවට වෙන්නේ සුළු ජාතීන් මහජාතියට එරෙහිව මෙන්න මේ මහජාතිය අපිව පීඩාවට පත් කරනවා කියලා නැගී සිටින කාරණාව. නමුත් ලංකාවේ මේ යන ක්‍රමවේදය ඇතුලේ මහජාති තමයි නැගීරින්නේ. මෙන්න අපිට සුළු ජාතිකයෝ මෙන්න අපිට කොනිටනවා අපිට රිද්දනවා කියලා නැගීරින්නේ. හැබැයි මේක පිටිපස්සේ තියෙන මහා සංඝරත්නය. භික්ෂුන් වහන්සේලා. මහා සංඝරත්නය නියෝජනය කරන එහි පාර්ශ්වකාරයන් විදිහට භික්ෂුන් වහන්සේලා. ඇයි අපි හැමෝටම මේ මෙහෙම වෙලා දින අපේ රටට? මොකද ඔබ වහන්සේලා අවුරුදු දැන් 10ක් 15ක් තිස්සේ මේක කියනවා විවිධ ආණ්ඩු වලට කිව්වා. නමුත් වෙලා නැහැ අවසානයේ මේක මහා ඛේදවාචකයෙන් කෙලවර වුණා. අපි දන්නේ ඔබ වහන්සේලා කියන තවත් මේ වගේ ප්‍රහාරයක් වෙන්න පුළුවන්. ඇයි මෙහෙම වෙන්නේ අපි හැමෝටම? මං එක වැදගත් කාරණාවක් කල්ප මතක් කරන්නම්. අපි දැන් හැමෝම කතා කරනවානේ මේ සිංගප්පූරුව ගැන. සිංගප්පූරුවක් වෙන්න ඕන කියලා. හැබැයි සිංගප්පූරුවේ විශේෂයෙන්ම සිංගප්පූරුව අද තියෙන තත්ත්වයට පටන් ගන්නකොට ඉතිහාසයේ මුල් අවස්ථාවේදී ඔවුන් සිද්ධ කරන පළවෙනි කාර්යය තමයි ඒ රටේ තිබුණ අර ඒකට කියන්නේ විශේෂීකරණවාදය කියන එක. සුවිශේෂීකරණවාදය. ඒක නැති කරන එක. ඒක නැති කරලා ඒ රටේ මැලේ ජාතිකයන්ට, චීන ජාතිකයන්ට, මුස්ලිම් ජාතිකයන්ට, දෙමළ ජාතිකයන්ට, ඉන්දියානුවන්ට, යුරේසියානුවන්ට මේ හැමෝටම සම එකට ජීවත් වෙන්න පුළුවන් රටක් නිර්මාණය කරා. ඒ රටේ පුළුවන් මේ දුක් කරන්න බෑ. නෑ ඒක තමයි මං කියන්නේ. මං අහන්නේ අපි ඒකයි කියන්නේ. මේ පාස්කු ප්‍රහාරයේ වින්දිතයන් වෙච්ච මේ මැරිච්ච මිනිස්සු වෙනුවෙන් අපි සාධාරණ මොකද අපිට පණ දෙන්න බෑනේ. ඒ මිනිස්සු වෙනුවෙන් යුක්තියස්ත කරන්න නම් ඒ මිනිස්සුන්ගේ නාමයෙන් හරි ඒ මිනිස්සුන් එතකොට පරලොව අපි බෞද්ධ විදිහට එයාගේ පරලොවක් හරි සුගත වේ. මේ මිනිස්සු ජීවිතේ පූජා කරේ මේ රට අන්න එවැනි තැනකට හදන්න කියලා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ප්‍රංශයට ගියාම ප්‍රංශයේ තියෙනවා නෝගෝ ඒරියාස් කියලා 800කට ආසන්න ප්‍රමාණයක් ඒ රටේ පොලිසියවත් යන්න බයයි. එතකොට දැන් එවැනි නගරයක් තමයි අපි දන්නවා කාත්තන්කුඩිය. එහෙමයි. කාත්තන්කුඩිය. එතකොට මේ ඉස්ලාම් අන්තවාදයක් ඇති වෙලා ඒක ත්‍රස්තවාදයක් දක්වා වර්ධනය වෙන්නේ. එතකොට LTT බෙදුම් වාදය වෙන්න පුළුවන් අපේ රටේ. එතකොට මෙන්න මේ හේතුව ප්‍රධාන වශයෙන්ම තියෙනවා. අපිට තේරෙන කාලේ ඉඳලා කියන එකක්. ඒ නිසා අපි කියන්නේ අපි එකයි කියන්නේ මෙන්න මේවා ගැනයි අපි දැන් එක පැත්තකින් මෙවැනි සංවාද අපි ඇති කරන්න ඕනේ. ඒ ඇවිල්ලා ජාතිවාදය, ආගම්වාදය, අවිස්සීම කියලා ඒවා යට ගහන්න හදනවා නම් ඒ යට ගහන්න හදන්නෙම කවුරු හරි මේ ප්‍රශ්නේ ඇත්තටම විසඳන්න අකමැති පිරිසක්. ඒ නිසා අපි කියන්නේ දැන් කාත්තන්කුඩිය ගත්තට පස්සේ කවදාවත් ගිහිල්ලා සිංහල මිනිස්සුන්ට බුලත් පිටක් ගුණන්න බෑනේ. එතකොට ඔවුන් පුරසාරම් දොඩනවා රටෙන් ප්‍රධානව අප්‍රධානව පිටත තියෙන එකම ඉස්ලාම් නගරයේ විදිහට. එතකොට කාත්තන්කුඩිය කියලා කියන්නේ ඒ වගේම ලෝකයේ ජනගහන වර්ධන වේගය වැඩිම නගරය හැටියට. ඉතින් අපි මේවා කතා කරන්නේ මේ විශේෂීකරණ වාදය කියන එක ඉතාම පැහැදිලිව අඳුරගෙන තියෙන ලෝකේ. එතකොට මේවා 2007 විතර කාලේ විශේෂයෙන්ම මාධ්‍යවල දෙස් විදේශ කතා වෙච්ච කාරණාවක්. ඉතින් ඒ නිසා මම කියන්නේ මේ වගේ සාකච්ඡාවලදී අපිට මෙහෙම ශාස්ත්‍රීයව එක කරුණක් හරි මතුරු කරන්න පුළුවන් නම් ඒක සමාජයට ඒකට විද්වත් ඉස්ලාම් උදවියට එතකොට කතෝලික අයට, බෞද්ධ අයට, සිංහල අයට, දේශපාලකයන්ට ඉතින් හිතලා බලන්න කල්ප මේ කියන අනතුරු අපිට දුරු කරන්න කොච්චර කාලයක් ඇයිද? අපි දන්නවා බෙන්තර ගත්තාම එතකොට දරගා ටවුන් ගත්තාම මම කියන්නේ ඇත්තම කතන්දරේ මේ ඇත්ත ප්‍රශ්නේනේ. එතකොට මේවා වෙන වෙනම එහෙම විශේෂීකරණ වාදය යටතේ සුවිශේෂීව ගොඩනගුණට පස්සේ ඒ අන්තවාදය පෝෂණය වෙන්න හැදෙන්න සමෘද්ධිමත් වෙන්න. දැන් සහරාන් කියන්නේ කාත්තන්කුඩිය හැදිලා සමෘද්ධිමත් වෙච්ච
ත්‍රස්ත ප්‍රහාරකයෙක්. අපිට දැන්වත් දකින්න බැයි නම් මෙච්චර ප්‍රහාරයක් කෙල්ල වෙලා අපි ඒකට ආරාධනා කරනවා. මොකද ඒ අනතුර නොදකින්න තාක්කල් අවිවාදෙන්ම සහරාන්ලා වගේ තව චරිත නිර්මාණය වෙන්න හේතුපාදක වෙන හේතු හඳුනාගත්ත හේතු තියෙනවා. එතකොට ඔය කියන පාස්කු කොමිසමිය හඳුනාගත්ත හේතු තියෙනවා. මං අහන්නේ ඇයි මේ විවෘත සංවාදයකට එන්නේ නැත්තේ? ඒ නිසා අපි දැන් ඔය කාරණාව දැන් අපි භික්ෂුන් වහන්සේලා හරි එහෙම නැත්නම් ආගමික නායකයින් හරි මැදිහත් වෙලා මේ ගැන කතා කරන වඩා වගකීමක් තියෙන මේ රාජ්‍ය පාලන ක්‍රමවේදය, රාජ්‍ය පරිපාලන ක්‍රමවේදය නේද මේ කටයුතු තියෙන්නේ. රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ඇතුලේ තියෙන බලතල ක්‍රියාත්මක කරවීම නේද අවශ්‍ය වෙන්නේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ අඩුම තරමේ කල්ප ත්‍රස්තවාදය කියන එක විග්‍රහ කරලා නැහැ නේ අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තාම. එතකොට ත්‍රස්තවාදී පනතේවත් ත්‍රස්තවාදය කියන්නේ මොකක්ද කියලා විග්‍රහ කරලා නැහැ. ඒ නිසා මේක දේශපාලනිකව කුලල් කාගෙන හරි දේශපාලන පැතිවලට මේ කතා කරන උදවිය තල්ලු කරලා මේක විසඳන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපි තාමත් කියන්නේ මේක විවෘතව මේ ප්‍රශ්නේ මුහුණ දෙමු. ඉතින් අපි මෙරළ ගියාමත් ඔබතුමාලගේ දරුවෝ ඊළඟ පරම්පරාවත් මේ ප්‍රශ්නට මුහුණ දෙයි. හොඳයි ඔබ වහන්සේ අවසාන වශයෙන් අපි බෞද්ධ ආගමිකයන් ඒ වගේම භික්ෂුන් වහන්සේලා නියෝජනය කරන පිරිසක් විදිහට දෙන පණිවිඩය මොකද්ද? පාස්කු ප්‍රහාරය නැත්නම් අප්‍රේල් 21 සම්බන්ධව නීතිය ක්‍රියාත්මක වීම පිළිබඳව ඒ කියන්නේ අපිට බලාගෙන ඉන්න වෙනවා මේ යන දිශාව කොහොමද කියන එක. හැබැයි ඒක පාදක කරගෙන ඒක අපි කියන්නේ ඒක දේශපාලන පාපන්දුවක් කරගෙන මේ ඇත්ත ඉස්ලාම් අන්තවාදී ප්‍රශ්නියට ගහන්න හදන්න එපා කියනවා. යම් හෝ සාධාරණයක් සාපේක්ෂ වශයෙන් මොකද අපිට හැම දෙයක්ම සාපේක්ෂ වශයෙන් අපිට යහ පාලනයට සාපේක්ෂව මේ ආණ්ඩුව හොඳයි දැහුවොත් අපිට සාපේක්ෂව මේ ආණ්ඩුව හොඳයි කියන්නේ සිද්ධ වෙනවා අපි පුද්ගලිකව අපි මුහුණ දීපු සිද්ධි සහ රටක් විතර මුහුණ දීපු සිද්ධිත් එක්ක. අපි ආමරේ මේ යන ක්‍රමවේදයත් එක්ක ඔබ වහන්සේලා මේ කියන කාරණා මේ මතු කරන කාරණා ආගමික අන්තවාදයට විරුද්ධව අපි කටයුතු කළ යුතුයි මුස්ලිම් අන්තවාදයට විරුද්ධව අපි කටයුතු කළ යුතුයි කියන කාරණා පිළිබඳව ඔබ වහන්සේලා මතු කළාම ආණ්ඩුව පැත්තෙන් ඒකට සංවේදී භාවයක් දක්වනවද? ආණ්ඩුව සංවේදී වෙන්න ඕන. වෙනවද? වෙන්න මම කියන්නේ වෙනවද කියලා අපිට සෑහීමටපත් වෙනවා නම් කල්ප අපිට මේ වෙලාවෙදිත් මෙතන අපි දෙන්න කතා කරන්න ඕන වෙන්නේ නෑ මං හිතන්නේ. දැන් ඔවුන්ට තුනෙන් දෙකේ බලය තියෙනවා. දැන් අපි දන්නවා නිකාබ් එක නතර කරනවා කියලා තාවකාලික නතර කරා. ඒක නෑ. මද්‍රසා පාසල් පිළිබඳ තීන්දුව තීරණයක් නෑ. එතකොට අපි කියන මේ සුවිශේෂීකරණ වාදය යටතේ අපි අහන්නේ අපි මේ කිසි ආණ්ඩුවක් අඩුම තරමේ යුද්ධ වරුණාට පස්සේ දැන් දශකයක් ගිහිලා තියෙනවා උතුරේ එක සිංහල මිනිස්සු පදිංචි කරන්න පුළුවන් වුණාද? අපි එවකට ආරක්ෂක ලේකම්වල ඉන්න කාලෙත් ගෝඨාභය මහත්තයට මේ ගැන කතා කරා. යම් විදිහට අවසාන කාලෙදී තුමන්ලා උදව් කරා. හැබැයි තාම ඒක සිද්ධ වෙන්නේ නැහැ. දැන් මේ වෙලාවේ ජිනීවා වල අපි දන්නවා LTAD ත්‍රස්තවාදීන් පිළිබඳව ඒ සිරකරුවන් පිළිබඳව කතා කරනවා. එතකොට ඇත්තරම ඔවුන්ට නඩු අහන්නේ නැත්තම් ඔවුන්ට තාම චෝදනා ගොනු කරලා නැත්තම් මම කියන්නේ මේක එක ප්‍රොසෙස් එකක් ක්‍රියාවලියක්. අපි දන්නේ නැහැ ක්‍රියාවලිය තියෙන තැන. හැබැයි හිතලා බලන්න එතකොට ඔවුන් හැමදාම හිරේ ඉන්න ඕනද? එතකොට ඔවුන්ටත් නිවැරදි වෙන්න ක්‍රමයක් තියෙන්න ඕන. එතකොට ඉස්ලාම් අන්තවාදයට ගොදුරු වෙච්ච කවුරු හරි ඉන්නවනම් ඒ අය වෙන්න නිවැරදි මේ අපි හඳ ඔබ වහන්සේ පුනරුත්ථාපනය වෙන්න ඕන. ජිනීවා ගැන කතා කරපු හින්දා ජිනීවා වල මේ වෙනකොට තියෙන මතුවලා තියෙන ප්‍රධානම කාරණා මානව හිමිකම් පිළිබඳ මහ කොමසාරිස්වරයා සඳහන් කරන ප්‍රධානම කාරණාව තමයි මේ වත්මන් ආණ්ඩුව බලයට පත් වුණාට පස්සේ සිදු වුණු මානව හිමිකම් උල්ලංඝනය වීම සිදුවේ. සිවිල් ක්‍රියාකාරීන් බියවැද්දීම්, භික්ෂුන් වහන්සේ ඇතුළු කණ්ඩායම් බියවැද්දීම්, මාධ්‍යවේදීන් බියවැද්දවීම, එවැගේම සිරකරුවන් සම්බන්ධ ක්‍රියාවලිය, සිරකරුවන් පොලිස් අත්අඩංගුවේ සිටියදී මිය යාම, විරෝධතා ව්‍යාපාර නිරත වෙන කණ්ඩායම් බියවැද්දවීම, මර්ධනය කිරීම, එවැගේම සාක්ෂි සාධක නොමැතිව විවිධ පුද්ගලයන් අතරම රඳවා තබා ගැනීම කියන කාරණා තමයි ප්‍රධානම කාරණා බවට පත් වෙලා තියෙන්නේ. ඔව් මෙහෙමයි මේ කල්පනා රටක් විදියට ගත්තාම කියන්නේ එකක් සිද්ධියක්වත් අපිට සාධාරණීකරණය කරන්න පුළුවන් ඒවා නෙවෙයි. එතකොට ඔය රටක් ඇතුළේ තියෙන එක එක සිද්ධිනේ. දැන් වැඩේ තියෙන්නේ මානව හිමිකම් කොමිසම ඔය කෙවිට අපිට දික් කරන්නෙම අපි දන්නවා 2019 20 වෙනකම්ම තිබුණ එක දිගටම මේ පොඩි එක සිද්ධියක් ඉන්සිඩන්ට් එකක්වත් නැහැ. තිබුණේ තරකරම යුද්ධය කියන එකනේ. එතකොට යුද අපරාධ චෝදනා කියන එකෙන් ඒගොල්ලෝ කරන්න පුළුවන් හැම සෙල්ලමක්ම දාන්න බැලුවා. හැබැයි අවසානාවකට මේ එක ආණ්ඩුවක්වත් මේ ආණ්ඩු දෙකම මේ ආණ්ඩුවයි ගිය ආණ්ඩුවයි ඒවට හරියට ප්‍රතිචාර නොදක්වපු නිසා මොකද යුද්ධයක් ඇතුළේදී අපිට පිළිගන්න වෙනවානේ ඒ රාජපක්ෂ ආණ්ඩුව සාර්ථක උණයි කියන කාරණාව අපි ඒක කවුරුත් අපි ජීවමාන සාක්ෂිකාරෝනේ. එතකොට එවැනි දක්ෂතාවයක් තිබුණා. හැබැයි ඔවුන්ට මේ යුද්ධෙන් පස්සේ ජිනීවා වලදී ප්‍රතිචාර හරියට දක්වුවේ නැහැ කියන කාරණාව අපිට තියෙනවා. මොකද අදටත් අපි ඒක දකිනවා. ඒ නිසා දැන් කොහොමත් එක්සත් ජාතීන්ගේ සංවිධානයේ සුළු සිද්ධීන්
උන් මානව හිමිකම් කෙවිතෙන් අපිට තරන්න පාවිච්චි කරන එකට ආණ්ඩුව නිසි ප්‍රතිචාර දැක්විය යුතුයි. හැම වෙලාවකම අපිට පේන්නේ අපේ රටේ ජනතාවට ඇති කරන චිත්‍රයක් තමයි මේ ජාත්‍යන්තර කුමන්ත්‍රණ අධිරාජ්‍යවාදී එක්සත් ජාතීන්ගේ සංවිධාන අපිට දික් කරන පහසුව කෙවිතෙන් තලන්න හදනවා කියලා. හැබැයි අපි අස්සම් කරන්නේ එක්සත් ජාතීන්ගේ ප්‍රඥාප්තියට ලෝකේ සියලු රටවල් එකතු වෙලා එකඟතාවයක් ඇවිල්ලා අස්සම් කරලා තියෙන්නේ. අපිම අස්සම් කරලා තියෙන්නේ අපේ රටේ මානව හිමිකම් ආරක්ෂා කරනවා, මිනිස්සුන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරනවා. රට ඇතුලේ ඒවා අභියෝගයට ලක් වෙනවා නම් ලෝකෙ මැදිහත් වෙලා ලෝකෙ සියලු රටවල් එකතු වෙලා කතා බහ කරලා ඒකට සාධනීය මැදිහත් වීමක් කළා ඒ රටේ මානව හිමිකම් ස්ථාපිත කරනවා කියන කතාවයි මේක ඇතුලේ තියෙන්නේ. ඒතර ඔබ වහන්සේලා මතවාදයක් නිර්මාණය කරනවා මේ හදන්නේ අධිරාජ්‍ය විරෝධී ඇඟිලි ගැහිමක් කරන්න කියලා. එහෙම කන්නේ මං කියවනේ මුලින්ම අපිට සාධාරණීකරණය කරන්න බෑ වෙන සිද්ධීන් කිසි දෙයක්. දැන් මෙහෙමනේ ඔක දැන් බලන්න ඕනේ. දැන් අපි දන්නා ඇෆ්ගනිස්තානයේ අවසානයේදී ත්‍රස්ත කණ්ඩායමක් දැන් රට අල්ලගෙන ඉන්නේ. ඒකට ඔවුන් පෙළපාලියක් යනවා ඔවුන්ගේ ජයග්‍රහණය සමරන්න. ඒ අන්තර්ජාලයේ වීඩියෝ පළ වුණා. ඒකදී මරාගෙන මැරෙන ඒ ඉස්ලාම් ත්‍රස්ත කණ්ඩායමුත් ඒ පෙළපාලිය යනවා. එතකොට හිතලා බලන්න අපි ලෝකයේ මොනතරම් අනතුරකද තියෙන්නේ කියලා. අපේ රටට මේ දික් කරන ඇඟිල්ල අපි දැක්කේ නැහැ ඇෆ්ගනිස්තානයේ එච්චර ප්‍රශ්නයක් කියලා තියෙද්දි මානව හිමිකම් කොමිසම ඔය කියන කරුණු පිළිබඳව කතා කරනවා. ඉතින් අපි හිතනවා ඒක ආණ්ඩුවක් විසින් දැනගන්න ඕන එකක් ඔය කියන සිද්ධීන් නොවෙන්න. මෙහෙමයි ඉතින් රටක් විදියට ගත්තාම එවැනි යම් සිද්ධීන් සියල්ල නැති රටක් නිර්මාණය කරනවා කියන එක ඇතුලේ මං හිතන්නේ ඔබතුමත් ඉඳී අපිත් ඉන්නවයි කියලා. ඔබ වහන්සේ ආයෙත් විවේචනය කරන්න සූදානම් නැහැ ආණ්ඩුව. නෑ ආණ්ඩුවනේ මං අහන්නේ දැන් ඔබතුමා කියන්නේ දැන් රට මේ මහා රටක් නෙමේක. මම කියන්නේ කෝටි ගාණක් කියන්නේ. එතකොට දැන් චෝදනා එල්ල වෙන්නේ ප්‍රධාන වශයෙන් පුද්ගලයන්ට පහර දීම. පොලිසියේ සිරකරුවන් මිය යාම. වන්දනාගාරයේ සිරකරුවන් මිය යාම. වන්දනාගාරයේ සිරකරුවන් තර්ජනය කිරීම. ඊළඟට මාධ්‍යවේදීන්ට සිවිල් ක්‍රියාකාරකයන්ට තර්ජනය කිරීම, භික්ෂුන් වහන්සේලාට තර්ජනය කිරීම. මේ වගේ චෝදනා තියෙන අපේ හැමෝටම. මේවා හරි කියලා වහන්සේ කියනද? නෑ හරි කියන එක නෙමෙයි. එහෙම විග්‍රහ කරන්න එපා. මොකද දැන් අපි දන්නවා බෞද්ධ ශාසනය ගත්තාම තුන්කල් දක්නා නුවණක් තියෙන බුදුරජාණන් වහන්සේගේ ශාසනයත් හිටියා නාන ප්‍රකාර පුද්ගලෝ. දේවදත්තලා, සාතිලා, අරිත්තලා, සුනක්කත්තලා එක එක විදිහේ එහෙමයි. කැරක්ටර්ස්. ඉතින් රටක් විදිහට ගත්තාම මහා කුලකයක්නේ. එතකොට සිද්ධීන් විදිහට ගත්තාම සිද්ධීන් එනවා. ඒ එකක්වත් නැති රටක් නිර්මාණය කරන්න පුළුවන් නම් මේ ලෝකේ පරමාදර්ශී රටක් මං හිතන්නේ නෑ එහෙම එකක් අපිට මේ පිට කවදාවත් දකින්න ලැබෙයි කියලා. හොඳයි බොහොම ස්තුතියි අපි හඳුරුනේ මේ කාල වේලාව පිළිවිරමි ලවුන් කරලා අපේ ජනතාවට අපිට තිබුණු ප්‍රශ්න කීපයකට ඔබ වහන්සේ පිළිතුරු ලබා දුන්නා. විශේෂයෙන්ම විවිධ කණ්ඩායම් විවිධ මතවාද පළ කරන රටේ භික්ෂුන් වහන්සේලා කණ්ඩායම් දෙකකට බෙදලා කියලා සමහර ලාවට කියනවා යම් ආකාරයක ආණ්ඩුවට පක්ෂපාතීව සමහර භික්ෂුන් වහන්සේලා කටයුතු කරනවා කියලා. මෙන්න මේ කාරණා සම්බන්ධයෙන් අපි ඔබ වහන්සේගෙන් ප්‍රශ්න කළේ. නැවත වතාවක් බොහොම ස්තුතිවන්ත වෙනවා ඔබ වහන්සේලා අපිත් එක්ක මේ කාලය මිඩංගු කරන්න සම්බන්ධ වීම සම්බන්ධයෙන්. බොහොම ස්තුතියි ඔබටත් අපිත් එක්ක එකතු වුණාට.